රුපියල් 90000කට අඩුවෙන් ෆ්ලැග්ෂිප් සීරීස් එකට ආපු මෙන්න මේ S10 සීරීස් එකේ තියෙන ෆෝන් එකක් වාට මිලදී ගන්න තියෙනවා නම් ගොඩක්ම වටිනවනේ. මොකද මේ ඩිවයිස් සෙට් එක ආවේ අපිට 2019 මේ විදිහට මිඩ් රේන්ජ් රේන්ජ් එකට ගන්න පුළුවන්කම තියෙන ඩිවයිස් එකක් තමයි ඉතින් වාට මේ මගේ අතේ තියෙනවාට බලා ගන්න පුළුවන්කම තියෙන්නේ. ඉතින් Samsung Galaxy S10 5G ස්මාර්ට්ෆෝන් එකේ ස්පෙસિෆික් versions තමයි ඉතින් වාට කතා කරන්නේ. ඒ වගේම තමයි මේ ඩිවයිස් එක ඔයා කොහොමද මිලදී ගන්නේ කියන එක ගැන කතා කරොත් වාට හබරන S10 මොබයිල් ආයතනයෙන් වාට මේ ඩිවයිස් එක මිලදී ගන්න පුළුවන්කම තියෙනවා. ඒ වගේම තමයි මෙයාලගේ වැඩි විස්තර පහළ ඩිස්ක්‍රිප්ෂන් එකෙන් වාට බලා ගන්න පුළුවන්. වාට අදාළ විස්තර දැනුවත් වෙන්න පුළුවන්කම තියෙනවා. කොහොමද ඔයා ෆෝන් එක සහ වාට අදාළ බ්‍රාන්ච් වගේ දේවල් දැනුවත් වෙන්නේ කොහොමද කියන එක ගැන පහළ ඩිස්ක්‍රිප්ෂන් එකෙන් වාට කන්ටැක්ට් කරගන්න පුළුවන්. ඩිසයින් එක පැත්ත කතා කරොත් ෆෝන් එකේ බෑක් සයිඩ් එකේ වාට කැමරා සෙටප් එක බලා ගන්න පුළුවන්. Samsung ලටම ආවෙන එක වෙච්ච කැමරා සෙටප් එකක් තමයි ඉතින් වාට මේ ෆෝන් එකේ බලා ගන්න පුළුවන්කම තියෙන්නේ. ඒ වගේම තමයි විරියදු ලුක් එක ෆෝන් එකේ බෑක් සයිඩ් එකෙන් අපිට ලස්සන සෙටප් එකක් ඉදිරියට බලා ගන්නත් හැකියාව තියෙනවා. normally protection වගේ දේවල් ගැන කතා කරොත් වාට glass back side එකක් තමයි මේ ෆෝන් එකට තියෙන්නේ. ඇලුමිනියම් ෆ්‍රේම් එකකින් යුක්තව ගොඩම වටිනවා. ඒ වගේම තමයි protection එක වාට Gorilla Glass 6 protection එකෙන් අපිට ආවරණය කරලා තියෙනවා ෆෝන් එකේ back side එක සහ ඔයාට ඇලුමිනියම් ෆ්‍රේම් එක උනත් Gorilla Glass 6 වලින් අපිට බලා ගන්න පුළුවන්. ඩිවයිස් එකේ බර ගැන සඳහන් කරොත් වාට ග්‍රෑම් 198ක වගේ යුක්ත බරක් තමයි ෆෝන් එකට තියෙන. ආසන්න වශයෙන් ග්‍රෑම් 200ක වගේ normally බරක් විදිහට ෆ්‍රේම් thickness එක ගැන කතා කරත් වාට 7.9 mm thickness එකක් තමයි ෆෝන් එකට තියෙන්නේ. බටන් and ports ගැන කතා කරත් වාට සාමාන්‍ය මිඩල් එකක් තියෙන විදිහට අපිට බලා ගන්න පුළුවන්කම තියෙනවා. SIM break ගැන කතා කරත් වාට dual standby SIM පාවිච්චි කරන්න පුළුවන්කම තියෙනවා. ඒ වගේම තමයි IP68 dust and water registration පහසුකම ඩිවයිස් එකට තියෙනවා. ඉතින් මේ ෆීචර් එක තිබ්බ කියලා ඉතින් වා වතුර වගේ දාලා ෆෝන් එක normally පාවිච්චි කරන්න හදන්නත් බෑ. මොකද වතුර වලින් එකක් හරි එකක් තිබ්බොත් ඉතින් අනිවාර්යෙන්ම වා දන්නවා කම්පැනි වොරන්ටි එකත් අපිට හම්බ වෙන්නේ නැති බව. මේ ඩිවයිස් එකට වාට ස්ටීරියෝ ස්පීකර්ස් පහසුකම ඉතින් වාට හොඳ සවුන්ඩ් ක්වොලිටි එකක් විතර ගන්නත් හැකියාව තියෙනවා. ඩිස්ප්ලේ එකේ තියෙන දේවල් ගැන කතා කරොත් ඉතින් අනිවාර්යෙන්ම channel එකට අලුත් කෙනා මේ channel එක subscribe කරන්න. ඔයා දන්නවා S10 series එකේ ලොකුම device එක තමයි ඉතින් මෙන්න මේ S10 5G කියන smartphone එක. ඒ කියන්නේ display sizes වගේ දේවල් විදිහට. එතකොට display sizes වාට අඟල් 6.7 inches වගේ තමයි phone එකේ sizes විදිහට තියෙන. display එකේ තියෙන අඟල් විදිහට display එකේ quality වගේ දේවල් ගැන කතා කරත් වාට QHD+ dynamic AMOLED color panel එකක් තමයි ඉතින් වාට මේ display එකට තියෙන්නේ. ඔයා දන්නවා Super AMOLED display එකටත් වඩා මෙන්න මේ dynamic AMOLED panel කියන ගොඩක්ම supreme quality යුක්ත display panel එකක් කියන විදිහට. ඒ වගේම තමයි ඔයාට 60 Hz refresh rate එකක් තමයි මේ ෆෝන් එකට තියෙන්නේ. ඒක ලොකුට ගැටලුවක් කියන්නේ නැහැ. ඉතින් ඔයා මේ ෆෝන් එක පාවිච්චි කරලා දේ තරම් ඔයාට smooth වගේක් ඉතින් මේ display එකෙන් බලා ගන්න පුළුවන්කම තියෙනවා. touch sampling rate එක වාට 240 Hz touch sampling rate එකක් තමයි device එකට තියෙන්නේ. HDR10+ color mode එකත් වාට මේ device එකට support කරනවා. එතකොට brightness වගේ ගැන කතා කරොත් ඔයාට 1200ක nis brightness වගේක් අපිට maximum වගේක් ඉදිරියට වාට මේ ෆෝන් එකෙන් බලා ගන්නත් පුළුවන්කම තියෙනවා. screen to body ratio ගැන කතා කරොත් වාට 89.4ක screen to body ratio එකක් වාට මේ display එකෙන් බලා ගන්න පුළුවන්. resolution ගැන කතා කරොත් වාට 1440යි 3040ක pixel වගේ තමයි මේ device එකට තියෙන supreme display panel quality එකක් විදිහට සහ 19.9ක aspect ratio එකක් සහ 502ක supreme PPI density එකකින් වාට මේ device එකෙන් බලා ගන්න පුළුවන්කම තියෙන display එකකින්. ඉතින් Samsung ලගේ තියෙන display ගැන ඉතින් අපිට කතා කරන්න දෙයක් නැහැ. ඉතින් වාට මේ phone එකේ තියෙන display එක ඉතින් අපිට සාමාන්‍ය X එකටත් වඩා supreme display quality එකක් වාට මේ display panel එකෙන් බලා ගන්න පුළුවන්කම තියෙනවා. X එක කිව්වේ Apple ලගේ phone එකේ. ඉතින් වාට supreme display එකක් සහිතව ඔයා දන්නවා සාමාන්‍ය display quality වැඩි වෙන්න අපිට battery drain වෙන ප්‍රමාණය වැඩි. මේ display එකෙන් වාට display quality තුනකින් යුක්තව බලා ගන්න පුළුවන්. HD+, එතකොට full HD+ සහ WQHD+ කියලා quality තුනකින් වාට බලා ගන්න පුළුවන්. ඔයා මේ WQHD+ කියන display quality දාගන්න එපා. මොකද battery drain වෙන ප්‍රමාණය ගොඩක්ම වැඩි. ඒක නිසා සාමාන්‍ය අපිට HD+ සහ ඉතින් වාට full HD+ වගේ normally දාලා ඉතින් වාට phone එක පාවිච්චි කරන්න පුළුවන්කම තියෙනවා. නමුත් අපිට display quality අතින් මෙන්න මේ Samsung ලගේ display quality ඉතින් අපිට කියන්න දෙයක් නැහැ. display protection එක ගැන කතා කරත් වාට Corning Gorilla Glass 6 protection එක වාට බලා ගන්න පුළුවන්. all year on display සහිත ඒක කියන්න දෙයක්වත් නැහැ. RAM එක සහ ROM එක ගැන කතා කරත් වාට 8GB RAM එකෙන් තමයි ෆෝන් එක අපිට ආවේ. මේ වෙද්දී මගේ අතේ තියෙන වාට 256 සහ 8GB RAM කියන internal storage එක තමයි ෆෝන් එකට තියෙන්නේ. වාට 512 දක්වා maximum internal storage මේ ෆෝන් එකට තියෙනවා. RAM version එක ගැන කතා කරත් වාට UFS 2.1 version එකෙන් තමයි තියෙන්නේ.
SoC ගැන කතා කරත් ඔයාට Android 12 version එක තමයි මේ ෆෝන් එකට support කරන්නේ. One UI 4.1 කියන version එක අනුව ඉතින් ඔයාට ගොඩක් බඳුරට මෙන්න මේ update එක විතරයි මේ ෆෝන් එකට තියෙන්නේ. බොර ෆෝන් එක පරණ වුණත් ඒ වගේම තමයි chipset එක ගැන කතා කරත් ඔයාට Exynos 9820 කියන 8 nanometer chipset එක තමයි මේ ෆෝන් එකට අපිට දීලා තියෙන්නේ. ආසන්නවසෙන් වාට Snapdragon ලගේ 855 කියන 7 nanometer chipset එකත් එක්ක compare කරන්න පුළුවන්කම තියෙන chipset එකක් තමයි මේ ෆෝන් එකට තියෙන්නේ. එතකොට ගේමින් පැත්තට ඉතින් වාට හිතන්න දෙයක් නැහැ මේ ෆෝන් එක ගේමින් පැත්තට හොඳයිද නැද්ද කියන එක ගැන. ඔක්ටකෝ චිප් එකක් තමයි ෆෝන් එකට තියෙන්නේ. Mali G76 MP12 කියන GPU version එක සහිතව. hardware performance පැත්තෙන් වාට කිසිදු අවුලක් වෙන්නේ නැහැ මේ ෆෝන් එක ගේමින් පැත්තට ගත්තත් ඉතින් වාට හොඳ මට්ටමේ තියෙන performance ගන්න පුළුවන්කම තියෙන chipset එකක් තමයි ෆෝන් එකෙන් වාට බලා ගන්න පුළුවන්කම තියෙන්නේ. ඒ වගේම තමයි display එකත් එක්ක තියෙන display edge එකත් එක්ක තියෙන ආවරණයෙන් වාට සුපිරිම මට්ටමේ ගේමින් performance ගන්න පුළුවන්කම තියෙන hardware performance තමයි මේ ෆෝන් එකෙන් වාට ගන්න හැකියාව තියෙන්නේ. ඒක නිසා අපිට ඩිස්ප්ලේ එකෙන් සහ hardware performance එකෙන් කිසිදු වැරද්දක් කියන්න නැහැ මේ ෆෝන් එකේ තියෙන performance එක බලද්දි. මොකද mid range price එකත් ගොඩක් වටිනා මේ ෆෝන් එකේ තියෙන performance අනුව. කැමරා setup එක ගැන කතා කරද්දී අපිට back cam එකේ දේවල් ගැන කතා කරද්දී ඔයාලට සාමාන්‍ය quad camera setup එකක් ඉදිරියට recommend කරගන්න පුළුවන්. ප්‍රධාන lens එක ඔයාලට මේ ෆෝන් එකට OIS lens පහසුකම තියෙනවා. dual pixel OIS megapixel 12ක frame rate එක අපිට f1.5 වලින් සහ 2.4 වලින් අපිට බලා ගන්න පුළුවන්. wide lens එක තමයි ෆෝන් එකට තියෙන්නේ. OIS optical zoom megapixel 12ක f2.4 52mm telepro lens එකක් සහ වාට megapixel 16ක f2.2 12mm ultra wide lens එකක් වාට බලා ගන්න පුළුවන්. ඒ වගේම තමයි 0.3 megapixel TOF 3D depth sensor එකක් වාට බලා ගන්න පුළුවන්. මේ lens එක ගැන කතා කරත් වාට හොඳ මට්ටමේ portrait image එකක් වාට capture කරන්න පුළුවන්කම හැකියාව තියෙනවා. සුපිරි මට්ටමේ කැමරා setup එකක් විදිහට recommend කර ගන්න පුළුවන්. සාමාන්‍ය අපිට Apple එකේ X එකේ සමානම quality එකක් වාට මේ ෆෝන් එකෙන් කැමරාවෙන් වාට ගන්න හැකියාව තියෙනවා. super stereo පහසුකම අතරින් වාට මේ ෆෝන් එකෙන් බලා ගන්න පුළුවන්. ඒ වගේම තමයි වාට super slow motion වගේ features ඉතින් වාට මේ device එකට තියෙන කැමරා setup එකෙන් තව features කීපයක් සහිත වාට video quality ගැන කතා කරොත් වාට 4K 30fps දක්වා video quality එකකින් ඉතින් වාට මේ ෆෝන් එකේ කැමරාවේ තියෙන maximum quality එක අපිට බලා ගන්න පුළුවන්කම තියෙන 4K 60fps සහ වාට 4K 30fps දක්වා video quality එකක් ගන්න පුළුවන්. ස්ටීරියෝ සවුන්ඩ් රෙකෝඩ් පහසුකම මේ බෑක් කැම් එකෙන් අපිට හොඳ සවුන්ඩ් ක්වොලිටි එකක් විදිහට ගන්නත් හැකියාව තියෙනවා. සෙල්ෆි කැම් එක ගැන කතා කරොත් ඩුවල් පික්සල් සපෝට් කරන මෙගාපික්සල් 16ක f1.9 වලින් වාට 26mm වයිඩ් ලෙන්ස් එකක් තමයි තියෙන්නේ. සෙල්ෆි කැම් එකට තව ලෙන්ස් එකක් තියෙනවා. ඒකට ඔයාලට හිතන්න පුළුවන් ඩුවල් සෙල්ෆි කැම් එකක් තමයි මේ ෆෝන් එකට තියෙන්නේ. TOF 3D depth sensor එක වාට මේ කැම් එකකට ඔයාලට බලා ගන්න පුළුවන් සෙල්ෆි කැම් එකට හොඳ මට්ටමේ portrait image එකක් capture කිරීම හැකියාව තියෙනවා. selfie cam එකෙන් තියෙන quality එක අතින් උනත් ඒ වගේම තමයි වාට selfie cam එකේ video quality වගේ දේවල් ඉතින් වාට කතා කරොත් 4K 30fps දක්වා maximum video quality එකක් ගන්න පුළුවන්. 4K 30fps සහ 60fps වලින් අපිට බලා ගන්න පුළුවන්. 180p 30fps වලින් අපිට බලා ගන්න පුළුවන්. dual video call පහසුකම සහ auto HDR වගේ features සමගම සෙන්සර් වගේ දේවල් ගැන කතා කරත් වාට මේ ෆෝන් එකේ ෆින්ගර්ප්‍රින්ට් එක වගේ දේවල් ගැන කතා කරත් වාට අල්ට්‍රාසොනික් ෆින්ගර්ප්‍රින්ට් සෙන්සර් එකක් තමයි තියෙන්නේ. ඔයා දන්නවා සාමාන්‍ය ෆින්ගර්ප්‍රින්ට් වලට වඩා මෙන්න මේ අල්ට්‍රාසොනික් කියන්නේ ගොඩක්ම ෆාස්ට් ෆින්ගර්ප්‍රින්ට් සපෝට් කරන ස්කෑන් එකක් කියන එක ගැන. ඉතින් ඔයාට මේ ෆෝන් එකට තියෙන අල්ට්‍රාසොනික් ෆින්ගර්ප්‍රින්ට් සෙන්සර් එකක් සහ ඇක්සලෝමීටර් එක, ග්‍රයෝ, ප්‍රොක්සිමිටි, කම්පාස් සහ වාට බැරෝමීටර්ස් වලින් අපිට බලා ගන්න පුළුවන්. බැටරි කැපැසිටි ගැන කතා කරොත් ඔයාලට මිලියම් පවර් 4500 වගේ බැටරි කැපැසිටි එකක් තමයි තියෙන්නේ. 25 watt fast charging support කරන 15 watt wireless charging සහ ඉතින් ඔයාලට 4.5 watt reverse wireless charging ඔයාලට මේ ෆෝන් එකට ඔයාලට support කරනවා charging වගේ දේවල් වලදී. ඔන්න ඔය දේවල් ටික තමයි මේ ෆෝන් එකේ තියෙන ප්‍රධාන කරුණු වලට පැහැදිලි කිරීමක් කරන්න තියෙන්නේ. පහළ ඩිස්ක්‍රිප්ෂන් එක බලලා ඉතින් ඔයාලට වැඩි විස්තර ගන්න පුළුවන්. ඔයාලට ප්‍රයිස් රේන්ජ් එක වගේ දේවල් දැනුවත් වෙන්න පුළුවන්කම හැකියාව තියෙනවා. ඉතින් මේ වීඩියෝ කොහොමද? අනිවාර්යයෙන්ම වීඩියෝ එක ලයික් කරලා කමෙන්ට් කරන්න. ඉතින් ඔයාලගේ අදහසත් අනිවාර්යෙන් කමෙන්ට් එකක් දාන්න. channel එකට අලුත් කෙනා අනිවාර්යයෙන්ම channel එක subscribe කරන්න. ඉතින් මේ වගේ තවත්ම සුපුරම ෆෝන් රිවියු එකක් එනවා. ඉතින් ඔක්කොම උත්සාහ නැදී පිටයි පරිස්සමෙන්ම ඉන්න.